හායි, මේ වීඩියෝ එක කරන්නේ tele drama and film industry එකේ කාගේ හරි ගයිඩන්ස් එකක් හරි සපෝට් එකක් හරි බලාපොරොත්තු වෙන්. මම රයිටර් කෙනෙක්, නවල්ස් ලියනවා. ඉතින් මේ වෙද්දි මම නවල්ස් කීපයක්ම ලියලා තියෙනවා, ආදර කතා කොමඩි චරිතත් එක්ක. ඇත්තටම මම මේ නවල්ස් ලිව්වේ මේ වගේ ටෙලි ඩ්‍රාමා එකකට මේ කතාව යූස් කරන බලාපොරොත්තුවෙන්. ඉතින් මේ වෙද්දි මගේ නවල්ස් දෙකක්ම මං බ්ලොගර් එකේ පෝස්ට් කරලා ගොඩක් අය කියවලා හොඳ ප්‍රතිචාර තියෙනවා. ඉතින් මට විශ්වාසයක් තියෙනවා මේ වගේ ටෙලි ඩ්‍රාමා එකක් ඩිවෙලොප් කරොත් හිට් කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මං 2019 දී මේ කතා වලින් ටෙලි ඩ්‍රාමා එකක් කරන්න බැරිද කියලා ඇහුවා ඩිරෙක්ටර් කෙනෙක්ගෙන්. එයා මට කියපු දේ තමයි ප්‍රොඩියුසර් කෙනෙක් එක්ක එන්න කියලා. ඉතින් මට මේ වෙනකම්ම ප්‍රොඩියුසර් කෙනෙක් මුණ ගැහුනේ නෑ. ඉතින් මං දන්නේ නෑ, මට කන්ටැක්ට්ස් නෑ. ඉතින් කාට හරි පුළුවන් නම් ප්‍රොඩියුසර් කෙනෙක්ගේ කන්ටැක්ට් එකක් හරි දෙන්න, එහෙමත් නැත්නම් ගයිඩන්ස් එකක් හරි මොකක් හරි දෙන්න, මේ වැඩේට ලොකු සපෝට් එකක්.